තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ටත් channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද ગેස්ට්‍රයිටිස් රෝගීන්ට මෙන්ම දියවැඩියා රෝගීන්ටත් ඉතාමත්ම සුදුසු පිළිකා නාශක ගුණයෙන් යුත් අහිතකර කොලෙස්ටරෝල් මට්ටම අඩු කර ඔබේ ආමාශයේ අහිතකර බැක්ටීරියා විනාශ කර ඔබව සුවපත් කරන දියබත් හරියටම හදන්නේ කොහොමද කියලා දෙනවා. අපි යමු වීඩියෝ එකට. මුලින්ම මම මෙතන අරන් තියෙනවා රෑ ඉතුරු වෙච්ච බත් ටිකක් වතුර පෙඟෙන්න දාලා අරන් තියෙන්නේ. එතකොට මේකේ අපිට අවශ්‍ය විදිහට බැක්ටීරියා වර්ධනය වෙලා හරියටම බත් එක හැදෙන්න නම් පැය 12කට වැඩි කාලයක් මේ බත් එක වතුර පෙඟෙන්න තියන්න වෙනවා. එවිට බත්වල ඇති යකඩ අයන වර්ග සහ විටමින් පහසුවෙන් ජීර්ණය කරගත හැකි වන පරිදි බත් එක සැකසෙනවා වගේම මෙහිදී සිදුවන පැසීමේ ක්‍රියාවලිය මගින් නැතිවෙන බැක්ටීරියා ප්‍රෝබයොටික්ස් ලෙස අපේ ආමාශයට හිතකර ලෙස ක්‍රියාත්මක වෙනවා. ඉතින් බත් ටික මම හොඳට හැන්දකින් පොඩි කරගන්න ගමන් මේකට හීනියට කපාගත්ත රතුළුණු එකතු කරගත්තා. ඒ වගේම අමු මිරිස් එකතු කරගත්තා. මම ලුණු කුඩු සල්පෙකුත් එකතු කරනවා. එකතු කරලා මේ ටික ඔක්කොම හොඳට පොඩි වෙන විදිහට හැන්දෙන් පොඩි කරගන්නවා. එයාට නෑඹිලියක් තියෙනවා නම් මේක වඩාත් ලේසියි. ඉතින් අපේ දියබත්වල ප්‍රතිඔක්සිකාරක නැත්නම් ඇන්ටිඔක්සිඩන්ට් බහුල නිසා මේක පිළිකා නාශකයක් විදිහටත් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම තමයි මෙහි පවතින හිතකර ෆයිබර්ස් අපේ කොලෙස්ටරෝල් මට්ටම අඩු කරලා ඔබේ හදවතත් නිරෝගීව තබා ගන්න උදව් වෙනවා. පොඩි කරගත්ත බත් ටිකට මම වතුර එකතු කරේ අර අපි බත් පෙඟෙන්න දාලා තිබ්බේ අන්න ඒකෙම වතුර චුට්ටක් එකතු කරලා අපෝ මේ ටික හොඳට කලවම් කරනවා. පීනස හිස රදේ වෙන රෝගී තත්ත්වයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ රතුරුණු පොඩි කරන්නේ නැතුව හොඳට හපලා කන්න. අපේ ආමාශයේ තියෙන අහිතකර බැක්ටීරියා වෛරස් දිලීර මෙම දියබත් මගින් විනාශ කර දානවා වගේම මලබද්ධයට ඉතාම සුදුසු ආහාරයක්. ඉතින් ඔන්න දැන් මම මේකට පොල් කිරි එකතු කරගත්තා. ඔයාට ඇති වෙනකම් මේකට පොල් කිරි දාගන්න පුළුවන්. පොල් කිරි දැමීම මගින් අපේ දියබත් එක භාෂ්මික ස්වභාවයකට පත් වෙනවා. ඒ වගේම මම දැන් මේකට දෙහි ටිකක් මිරික ගන්නවා. අපේ ગેස්ට්‍රයිටිස් සුව කරන්න දියබත් ක්‍රියාත්මක වෙන්නේ අපි දාන දෙහි රතුළුණු ඒ වගේ ඇතිවන ආම්ලික ගතිය ආමාශයට ගියාට පස්සේ මොළයට ලැබෙන පණවිඩයක් මගින් ආමාශයට තවදුරටත් ආමාශයක විෂ ශ්‍රාව්‍යකරණ එක අඩු කරනවා. ඒත් සමගම පොල් කිරි වලින් ලැබෙන භාෂ්මික ගතිය නිසා අර වැඩිපුර තියෙන අම්ල වලින් මේ දියබත් එකේ ජීර්ණ ක්‍රියාවලිය සිද්ධ කරලා අපේ ආමාශය නිවා දමනවා. ශරීරයේ ඇතිවන දුර්වල අලස බව නැති කරන්න අපේ පැරැන්නන් භාවිත කරපු ශක්තිජනක උදෑසන ආහාරයක් වන දියබත්වල කැලරි වැඩිපුර අඩංගු වෙන නිසා දියබත් ආහාරයට ගන්න දවසට වැඩිපුර ව්‍යායාම හරි අනෙක් ආහාර සම්බර කරගත්තේ හරි නැත්නම් ඒක අහිතකර වෙන්න පුළුවන් කියලා මතක් කරමින් වීඩියෝ එක ඉවර කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවොත් ෂෙයා කරන්න කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අද සමගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.